දැන් බැම්ම කැඩුනට බැම්ම ආසන්නයේ විතරක් අයින් වෙලා හරියන්නේ නෑනේ. අපි ඊයේ රෑම ගොඩක් අයින් කරා සර්. මුතූර් පොඩ්ඩක් කන්සන්ට්‍රේට් කරන්න. මුතූර් වල ලොකු ජනගහනයක් ඉන්නවා මට මතක විදියට. මුතූර් ගොඩක් ඉන්නවා සර්. ගොඩක් ඉන්නවා. හැබැයි ඒ සේෆ් ඒරියා එකට යන්න ඕනේ මේ වතුර පාර සැර වුණොත්. සර් මේ මහල් ගඟේ වතුර පාර තමයි එතන එන්නේ. ගෙංගෙත් එක්ක මෙහා පැත්තට යට වෙනවා සර්. ඒ ටික තමයි මුතූර් යට වෙන්නේ. ඒ ටික තමයි සර් උඩට ගන්න ඕනේ. ඔව් ජනාධිපතිතුමා අර එතන අර තංගවේලි කියලා ගමක් තියෙනවා. තංගවේලි. ඒ තංගවේලි. ඒ ගමේ 1000ක් විතර දෙමළ අය ඉන්නවා. එතකොට එයා මේ අපි දැන් මේ මහත්තුරුත් දැන් යනවා බේර ගන්න. පුළුවන් තරම් ස්ට්‍රෙන්ත් එකක් අපි කොහොම හරි දැම්මොත් අපිට ලොකු ප්‍රමාණයක් බේර ගන්න පුළුවන් මේ අපේ ජනාධිපතිතුමා. සාමාන්‍යයෙන් මට හිතෙන්නේ අපිට පැය එකහමාරක් දෙකක් තියෙයි කියලා මට හිතෙනවා. පැය දෙකක්වත් තියෙයි. ඒ කියන්නේ අපි ඉමීඩියට් කරන දේ කරන්න ඕන ජනාධිපතිතුමා. හොඳයි හාමුදුරනේ. හොඳයි. අනේ ඔබතුමාට ගොඩාක් පින්. හොඳයි. ඔබතුමා ඊයේ මැදිහත් වෙච්ච නිසා දහස් ගාණක් බේරුණා. හොඳයි අපේ හාමුදුරනේ. හොඳයි හාමුදුරනේ. හොඳයි. එක් කොහටද යන්නේ? එතකොට එතන අන්දත් එක් කොහටද යන්නේ? චයිනා. චයිනා බේ යනවා. හරි. එතකොට එතන 30 ඒවා තුනක් යන්න පුළුවන්. මිනිමම් 30 ඒවා තුනක් දාන්න පුළුවන්. වැඩිපුරක් දාන්න පුළුවන් ඒක. සීට් නෑ නේ නේද? සර් මුතූර් ඔක්කොම අයින් වෙලා අයින් කරලා තියෙනවා ඉස්කෝල වලටයි. නමුත් තංගවේලු කියලා ගමක් තියෙනවා. නීලපොළ පැත්තටයිලු වතුර පාර එන්නේ. නීලපොළ ඊයේ රෑම අයින් කරලා තියෙනවා. ෆැමිලිස් කීපයක් තව ඉඳලා තියෙනවා. ඊට පස්සේ තංගවේලුත් ඔක්කොම අයින් කරලා තියෙනවා සර්. ඒකෙත් කීප දෙනෙක් ඉන්නවා. බෝට්ටු තියෙනවද? බෝට්ටු තියෙනවද? බෝට්ටු ගෙනල්ලා තියෙනවා තුනක් විතර දැනට. මොකද අපි අර ඊ දවස්වල වෙරළ වල ගොඩක් කැඩලා තිබිච්ච නිසා බෝට්ටු ටික එහෙට යවලා තිබුණේ මෙහෙට තිබිච්ච ටික. තංගවේලු කියන ගමේ ඉන්නවලු මල්ලි. ඔව් කාංගුවේලු. තාංගුවේලු. ආ. අයින් කරා. ඔව්. අයින් කරාට අර බිල්ඩින් එක අකමැති මිනිස්සුත් පිටේ ඉතුරු වෙලා ඒ කට්ටිය දැන් ඉන්නේ නැති. නමුත් මේ අනිත් ඔක්කොම ඉස්කෝලේ යනවා ඉස්කෝලේ දැන් තියෙන්නේ. දැන් ඒ නතර වෙච්ච අය තාම ගේන්න පුළුවන් බෝට්ටු යන්න බෑනේ තාම වතුර ගිහින් නැත්නම්. බෝට්ටු යන්න බෑ අර රෆල් ට්‍රක් යන්න පුළුවන් ටිපර් වගේ ඒවා යන්න පුළුවන්. දැන් ටිපර් තියෙනවද ඔතන? ටිපර් යට වුණා ඊයේ රෑ ගම. ටිපර් තියෙනවද? ටිපර් තියෙනවා අපිට ටිපර් අර කවුන්සල් කියලා තියෙනවා අපි දැන් ඒවා පාවිච්චි කරනවා මිනිස්සු ගේන්න. හා හා. අපිට දැනට ලොකු ප්‍රශ්නයක් නෑ අපි දැනට අයින් කරගෙන යනවා. ඔයා කොහේ හරි ඉන්නේ? මම කියනවා ටවුන් එකේ ඉන්නේ මාවිවර පැවිද්දට පොඩ්ඩක් මෙහායි. ඔව්. එතන ඉඳන් අර කට්ටිය පොඩ්ඩක් මෙහෙ කරගෙන හාමුදුරුවෝ ඉන්න තැන තියෙන හාමුදුරුවෝ ඉන්නවනේ සියරුවල පන්සලේ හාමුදුරුවෝ. ඔව් සේරුවල පන්සලේ හාමුදුරුවෝ වල උදේ ගිහින් අපි පස්සේ නවත්තලා ආවේ. ඔව්. දැන් මම එතන බලලා ආවා එතන කැම ටික හැදෙනවා. එතන බලු ටික ඔක්කොම අපි යනවා. මේ අයින් කරන ඔක්කොම අපි දැන් පන්සල තමයි අරන් යන්නේ. ඇල්ලේ ඇල්ලේ කන්තලේ පාරට මල්ලි එන්න කිව්වනම් එතෙන්ට අපිට හෙලිකොප්ටර් එකක් එවන්න පුළුවන්.